වතුර බැස්සා. ඒත් කුණු කන්දල් තාම ඉතුරුයි. අහගන්න මේ කතාව. Yeah. ආධාර පෙට්ටිය හොල්ලලා එකතු කරා කාසි බිල්. පොත අරගෙන ලිව්වා බොරු ඉලක්කම් රාශි අනුන්ගේ දුක. විකුණන් කැව උඹලා වෙලා දොෂි කැමරාව ඉස්සරහ විතරයි උඹලා. හරිම ලේසි ගඟ ගලන කොට ගැහුවේ කුවගෙම බත් පැකට් එක දීලා හෙව්වේ තමන්ගේ නම වතුර යට ගෙවල් උඹලට. ඒක සල්ලි යා කරේම බිස්නස් එක කරගත මිනිස්සුන්ගේ කරුමෙම. හේ හරගම මිනිස්සුන්ගේ කරුමෙම. හේ හරගම මිනිස්සු. Yeah. වතුර බැස්සට පස්සේ මූණු එළියට පැන්නා මඩ ගැවුන ඇත්ත දැන් ලෝකෙටම පෙන්නා වාසි පතගෙන උදව් කරපු උන් රඟන රණ දැන් තේරෙනවා කවුද හිටියේ ඇත්තටම ළඟ. Yeah yeah selfie ගහන්න විතරයි උස්සන් ආවේ බඩු මලු ලයික් සිංග කෑව Facebook එකේ දාලා පල්ලු ඡන්ද බලගෙන රඟපෑව උඹලා හරිම කළු ඇත්ත මිනිස්සු වැඩ කරා උන් නෑ බන් ලොල්ලු බොට්ටුවේ නැගලා ගියේ ෆොටෝ එකක් ගන්නද නැත්නම් මස උණ වෙච්ච මිනිහා ගොඩට ගන්නව වතුරත් එක්කම හේදිලා ගියා උඹලගේ හර්ද සාක්ෂිය මතක තියාගන් කර්මය ඒ අරන් සාක්කිය. Yeah සැබෑ මිනිස්සු දුන්නා ඇති වෙන්න දන්නේ සමහරු හෙව්වේ තමන්ගේ තැන විතරයි. මං වතුර බැස්සට පස්සේ මඩ විතරයි ඉතුරු දැන් ඒ මඩ වලිනුත් මාලිගා හදයි හොරු යමන්. වතුර බැස්සට පස්සේ මූණු එළියට පැන්නා මඩ ගැවුන ඇත්ත දැන් ලෝකෙටම පෙන්නා වාසි පතගෙන උදව් කරපු උන් රඟන රඟ දැන් තේරෙනවා කවුද හිටියේ ඇත්තටම ළඟ. Yeah yeah yeah. ආයෙ වතුර එයි. ඒත් උඹලගේ බොරු මාස්ක් ආයෙ දාන්න බැරි වෙයි. රැවටෙන්න එපා. ඇස් ඇරලා බලපන්. මේක තමයි රියල් එක.